වෙනද වගේම ඔයාලා හැමෝම UBK channel එකට ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද අපි කියන්න යන්නේ ශ්‍රී ලංකා පොලිසියේ වැදගත් තනතුරක් ගැනයි. ඒ තමයි සහකාර පොලිස් අධිකාරී තනතුර. එහෙම නැත්නම් ASP තනතුර. ඉතින් සහකාර පොලිස් අධිකාරී වරයෙක් හෝ වරියක් වශයෙන් පොලිසියට එක්වන්නේ කොහොමද? මොනවද උණු සුදුසුකම්? මේ වැටුප්පා දීමනා සහිත මේට බදවා ගැනීම සිදු වන ආකාරය පිළිබඳව ඉතා සරලව මේ වීඩියෝයෙන් ඔයාට දැනගන්න පුළුවන්. ඉතින් තාමත් අපිව subscribe කරලා නැත්තම් දැම්ම subscribe කරන්න. श्रीलंका पुलिस विधायक सेवा गणे तंत्रक सहकार पुलिस अधिकारी तंत्र सदा सिविल पुद्गल विवृत कमेटते अलुतिम बदवागन्ना आ कार्य पिलबद दंग अभी कथागर सहकार पुलिस अधिकारी रत्न एएसपी तनतुरे सेवे गणे वर्णे विधायक गणे एएसपी वरेकुह वरियापशन सेवे टेक्कन ओबट पेवरेन कार्यंगन अभी दंग कथागर सहकार पुलिस अधिकारी वरियाखो वरिया पत्न ओब पुलिस स्थानाधिपति वरुंगे सह अंशभार स्थानाधिपति वरुंगे राजकारी कटेटु अधीक्षण गिरी अधिकरण नडु मेहवीम पोलिस निधारिंगे विनय पालन संबंध कटेतु अपराध पालने सह पोलिस राजकारी कटेतु संविधाने किरीम पोलिसपति विसिन लवादने विनत राजकारी इटु किरीम दक्वन्न पुलुवा सहकार पोलिस अधिकारी तंत्रोट बदवा गैनीम सिदुकरन आकारे पिलिबदु दैन अपि अवधानी योमु करमु मेहिदी विवृतो 10% सीमितो 20% कुशलतावे 90% 70% मेम तंत्रो सदा बदवा गैनीम सिदुकरनु लबनवा विवृतो बदवा गैनीम सिदुवन आकारे पिलिबदु दैन अपि कथा करमु ऐदुंपत् कदवीमे क्रमेरस विवृत बदवागैनीम सदा रजय गेसट पत्रे दैन्वीम पलगिरीम प्रसिद्ध तेंगल दैन्वीम पलगिरीम पोलिस वेब्बडविय दैन्वीम पलगिरीम मगिन ऐदुंपत् कदुन लबे मेहदी अवश्य अध्यापन सुदुष्कम लेस विश्वविद्यालय प्रतिपादन कमीशन सभा विसिन पिलिगत विश्वविद्यालयकिन हो उपाधि प्रदानीकरण आयतनयक लेस विश्वविद्यालय कमीशन सभा विसिन पिलिगत आयतनयकिन उपाधियक लबा तिबिय युतुयि कायिक सुदुष्कम लेस दिवेनी ओणैम प्रदेशयक सेवय किरीम सदा सह तंदुरे राजकारी इटु किरीम सदा सुदुसु शारीरिक हा मानसिक योग्यतावेकिन युक्त वियुतुई मेहिदी उसलेस पिरिमी अडि पहाई अगल हयट हो ईट वेडी वियुतुई कांता अडि पहाई अगल हतरट वेडी वियुतुई पिरिमी ओबे पपु हुस्म नोवल्ला अगल 32 को ईट वेडी वियुतुई एवगेम ओबगे दृष्टिय उपस युवलक को स्पर्शकाच रहितव एस्पेनीम अवम वशयेन 6/6 सह 6/12 अतरद वर्ण दृष्टिय सामान्य दे वियुतुई सहकार पोलिस अधिकारी तंदुरे विवृतव बदवा गैनीम सदा अवश्य वेनत सुदुसुकम लेस ओब श्रीलांकिक पुरवेसियेकु वियुतुई आयुधम करुण हो आयुधम कार्यान विशिष्ट तड़िते की युक्त वेतुई एवगेम ओब अविवाहक वेतुई दिवेने ओणैम प्रदेशक सेवे किरीमट बेदी सिटी युतुई कृत्रिम शारीरिक विनाशकम सिदु कर नोतिबी युतुई मेहदी बदवा गैनी वयस सीमाव लेस वयस अवुरुदु 22 28 दक्वन्न पुलुवा अपि दैन बलमु मे विवृतकमे यटते सहकार पोलिस अधिकारी तनतुरट आयुधम करुण बदवा गैनीमे क्रमे पिलिबदु पलमु लिखित परीक्षणे पवत्वनु लबनवा मे विभागयेदी सीलुम विषय समत्वयदि आयुधम करुण हो आयुधम कार्यान कायिक परीक्षणे सदा यमु करन अतर एम परीक्षा समत्वन आयुधम करुण हो आयुधम कार्यान व्यूहगत सम्मुख परीक्षणे सदा कदनु लबनवा मेन समत्वन पुद्गलीन वैद्य परीक्षावट यमु करन अतर एन समत्वन पुद्गलीन कुशलता अनुपिलवट सह पशुविम परीक्षणे एति लकुणु सलका बला पुरप्पाडु सदा बदवागनु लबनवा मेहदी ओब बुद्धि परीक्षणेट पै एक कालयकुत सामान्य दैनिमेट पै एक कालयकुत भाषा प्रवीणतावेट पै दिगक कालयकुत तिमेनवा बुद्धि परीक्षणेट प्रश्न 50ක් ලබා දෙන අතර බහුවන්න මාදිලියේ සහ කෙටි පිළිතුරු ප්‍රශ්න වලින් සමන්විත වන අතර ප්‍රශ්න සියල්ලටම පිළිතුරු සැපයිය යුතුයි සාමාන්‍ය දැනීම ප්‍රශ්න 50ක් ලබා දෙන අතර බහුවන්න සහ කෙටි ප්‍රශ්න වලින් සමන්විතයි ප්‍රශ්න සියල්ලටම පිළිතුරු සැපයිය යුතුයි භාෂා ප්‍රවීණතාවය මෙහිදී වාක්‍ය රචනය සාරාංශකරණය දී ඇති ඡේදයක් කියවා පිළිතුරු සැපීම දී ඇති පාඩයට වඩා ගැළපෙන ප්‍රකාශය තෝරා ලිවීම ආදීන් සමන්විත වන අතර ප්‍රශ්න සියල්ලටම පිළිතුරු සැපීම අනිවාර්ය වේ අපි දැන් බලමු සම්මුඛ පරීක්ෂණයේදී ලකුණු ලබා දෙන පිළිවෙල ගැන අතිරේක අධ්‍යාපන සුදුසුකම් වලට ලකුණු 15ක් අතිරේක වෘත්තීය සුදුසුකම් වලට ලකුණු 10ක් භාෂා ප්‍රවීණතාවයට ලකුණු 15ක් පරිගණක හැකියාවන් වලට ලකුණු 5ක් ක්‍රීඩා කුසලතා වලට ලකුණු 15ක් නායකත්වයේ සඳහා ලකුණු 20ක් සම්මුඛ පරීක්ෂණ මණ්ඩලයේ ඇගීමට ලකුණු 20කුත් ලබා දෙනවා අපි දැන් කතා කරමු විවගත සම්මුඛ පරීක්ෂණයේදී ලකුණු ලබා දෙන ක්ෂේත්‍ර සහ ලකුණු ලබා දෙන ප්‍රමාණයන් ගැන පළවෙනි එක අතිරේක අධ්‍යාපන සුසුකම් පශ්චාත් උපාධියට ලකුණු 15ක් පශ්චාත් උපාධි ඩිප්ලෝමාවකට ලකුණු 12ක් පශ්චාත් උපාධි සාධක පත්‍රයකට ලකුණු 9ක් පළමු හෝ දෙවන උපාධි සඳහා ලකුණු 6කුත් ලබා දෙනවා දෙක අතිරේක වෘත්තීය සුසුකම් නීතිඥ ලකුණු 10ක් ලබා දෙනවා 3 භාෂා හැකියාවන් බදවා ගන්නා මාධ්‍ය හැර වෙනත් මාධ්‍යයක උසස් ඩිප්ලෝමාවක් හදාරා තියෙනවා නම් ඔයාට ලකුණු 7.5ක් ලබා දෙනවා එවගේම බදවා ගන්නා මාධ්‍ය හැර වෙනත් මාධ්‍යයක ඩිප්ලෝමාවක් හදාරා තියෙනවා නම් ලකුණු 5ක් වෙනත් මාධ්‍යයක මාස 6කට නොඅඩු සහතිකපත් පාඩමාලාවක් හදාරා තියෙනවා නම් ලකුණු 4ක්
තෝරාගත් මාධ්‍ය හැර වෙනත් මාධ්‍යයක උසස් ඩිප්ලෝමාවක් හෝ උසස් පෙළ විභාගයේ විෂයක් ලෙස සමත්ව තිබෙනවා නම් ලකුණු 4කුත් ලබා දෙනවා. වෙනත් භාෂාවක් ඕ ලෙවල් වලදී සම්මාන සාමාර්ථ සහිතව සමත් වී තිබෙනවා නම් ලකුණු 2.5 කිමිනු. මෙහිදී මතක් කළ යුතු කාරණාවක් තියෙනවා. ඒ තමයි මෙහිදී ලකුණු ලබා දෙන්නේ මෙහි ලබාගෙන තිබෙන උසම සුසුකමන විතරයි. මෙතන හැම සුසුකමම ඔබට තිබුණාට ඒයින් වැඩිම සුසුකමන හිමි ලකුණු විතරයි ඔයාලට හිමි වෙන්නේ. අංක 4 ක්‍රීඩා කුසලතාවය. ජාත්‍යන්තර මට්ටමේ තරගයකදී ස්ථානයක් ලබාගෙන තියෙනවා නම් ලකුණු 15ක්. ජාත්‍යන්තර මට්ටමේ තරගයකට සහභාගී වී තිබෙනවා නම් ලකුණු 12කුත්. ජාතික මට්ටමේ තරගයකදී මුල් ස්ථාන 3න් එකක් ලබාගෙන තිබෙනවා නම් ලකුණු 10කුත්. ජාතික මට්ටමේ තරගයකට සහභාගී වී තිබෙනවා නම් ලකුණු 8කුත්. විශ්වවිද්‍යාල ක්‍රීඩා ඉසව්වක් සඳහා වර්ණයක් ලබාගෙන තිබෙනවා නම් ලකුණු 5කුත් ඔබට හිමි වෙනවා. ඒ වගේම පළාත් මට්ටමේ දිස්ත්‍රික් හෝ තරගයකට සහභාගී වී තිබෙනවා නම් මුල් ස්ථාන 3න් එකක් ලබාගෙන තිබීම ලකුණු 3කට හිමිකම් ලබනවා. අංක 5 නායකත්වය සහ ප්‍රජා සේවාවන්. ශිෂ්‍යබට කණ්ඩායමේ සැරෙන් හෝ ඉහළ තනතුරක් දැරීම ලකුණු 10ක්. ජනාධිපති බාලදක්ෂ පදක්කම් ලාභියෙකු වීම ලකුණු 10ක්. ශිෂ්‍ය නායක තනතුරු දැරීම ලකුණු 10ක්. දහම් පාසල් අවසාන විභාගයේ සමත් වීම ලකුණු 10කුත්. යෝන් සේනාංක සමාජික වීම ලකුණු 5කුත්. ශිෂ්‍යබට සමාජික වීමට ලකුණු 5කුත්. වෙනත් විශේෂ සුසුකම් ඇතනම් ඒවටත් ලකුණු 5කුත් ඔයාට හිමි වෙනවා. අංක 6 සම්මුඛ පරීක්ෂක මණ්ඩලයේ විසින් ලකුණු ලබා දෙන ආකාරය. පෞෂත්වයට ලකුණු 5කුත්, සංවේදන හැකියාවට ලකුණු 5කුත්, නායකත්ව දක්ෂතාවයට ලකුණු 5කුත්, විශ්ලේෂණ හැකියාවට ලකුණු 5කුත් ඔබට හිමි වෙනවා. මේ ආකාරයට ඔබට එක් එක් පරීක්ෂණ සඳහා ලකුණු ලබා දෙන අතර අයිතුන් කරුවන් සඳහා පවතුණු ලබන පසුබිම් පරීක්ෂණ ගැන දැන් කතා කරමු. ලිඛිත විභාගයෙන් කායික පරීක්ෂණයෙන් සහ විවගත පරීක්ෂණයෙන් සමත් අයිතුන් කරුවන් සහ අයිතුන් කාර්යයන්ගේ යහපත් චරිතය තහවුරු කර ගැනීම සඳහා පසුබිම් පරීක්ෂණේ පවතුණු ලබනවා. අයිතුන් කරන්නන්ගේ යහපත් චරිතය සහ හැසිරීමද බදවා ගන්නා දිනට ආසන්නතම පූර්ව වසර 5ක් තුළ ඔබගේ සමීපතයන්ගේ ඇසුරු කරන්නන්ගේ යහපත් චරිතය හා හැසිරීම රටාවද සොයා බැලීමට පසුබිම් පරීක්ෂණේ පවත්වන අතර අයහපත් පසුබිමක් ඇති පුද්ගලයන් මේට බදවා ගන්නු නොලැබේ. ඉතින් ASP එහෙමත් නැත්නම් සහකාර පොලිස් අධිකාරී වරයෙක්ව වරියක් ලෙස සේවයට එක්වන ඔබට රුපියල් 80,000කට වැඩි වැටුපක් ලබා ගැනීමේ හැකියාව පවතිනවා. ඉතින් මේ පිළිබඳව ඔයාලගේ ප්‍රශ්න මොකුත් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරගෙන යන්න අමතක කරන්න එපා. ඉතින් ඔයාලා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. හැමෝටම සුබ දවසක්.